බොහෝ උතුම් වූ ශුදෝ අන්තෝනි මුනිඳුනි, ඔබගේ මැදහත්කමින් මරණයත් වැරදි මත හා සකල විධ විපත්ති වලිනුත් යක්ෂයා සහ වසංගත රෝග වලිනුත් දුර වී යන බව සිහි කරන්නෙමු. ඔබගේ මැදහත්කමින් රෝගීහු නිරෝගී වන්නාහ, මුහුද නිශ්චල වන්නේය, සිරගත වූ විලංගු වලින් මිදී යන්නාහ, කොරුහු තමන්ගේ පාද භාවිතා කිරීමේ පොහොසත් වන්නාහ, නැති වී ගිය දේවල් ආපසු ලැබෙන්නේය. ඔබට යාඥා කරන සියලු දෙනාගේ යාඥා ශ්‍රවණය කරනු ලබන්නාහ. පැමිණෙන්නට යන සකල විධ අන්තරායන් ඔබගේ මැදහත්කමින් දුර වී යන්නේය. අහෝ මහත් වූ ආශ්චර්ය පාන්නාණෙනි, විශ්වාසයෙන් යුතුව අපි ඔබ කරා පැමිණෙන්නෙමු. ඔබගෙන් ඉල්ලන පිහිට වරප්‍රසාද අපට ලබා දෙනු මැනව. සුරතේ දැරුව සුසුදු බව කියා.